මේකේ දැන් කස්ටමර් ඕඩර් පේජ් එක බැලුවා. දැන් බලමු කස්ටමර් පේජ් එක ඕඩර් එකේ අපි ඇඩ් කරා ඕඩර් එකක්. නම්බර් 1 ටෙස්ට් කස්ටමර් නම තමයි දාලා තියෙන්නේ. බලමු දැන් කස්ටමර් පේජ් එකට ගිහිල්ලා එක කස්ටමර් කෙනෙක් ඉන්නවා, රිපීට් රේට් එක ලෝයල් කස්ටමර් මේ ටික පෙන්නනවා. ඒකේ කස්ටමර් ගේ නම්බර් එක, ටෙස්ට් කස්ටමර් නම, කොන්ටැක්ට් නම්බර් එක, ලොකේෂන් එක, ඕඩර් කීයක් අරන් තියෙනවද, අයිටම් කීයක් අරන් තියෙනවද කියලා මෙතන පෙන්නනවා. මුළු එයා කීයක් වියදම් කළා කියලා, වියදම් කරලා තියෙනවද කියලා මෙතන පෙන්නනවා. ලොයල්ටි එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ රිපීට් බයර්ස් කෙනෙක් නම් මෙතන පෙන්නනවා. තව ඕඩර් එකක් ගත්තොත් මෙතන රිපීට් කියලා වැටෙනවා. ලාස්ට් ඕඩර් ඩේට් එක, ඇක්ටිව් ඇක්ෂන් ඒක බලන්න පුළුවන් එයා අරන් තියෙන මේ ප්‍රොඩක්ට් මොනවද අරන් තියෙන්නේ. නම්බර්ස් ඒ විස්තර බලන්න පුළුවන්. එහෙම ලිස්ට් එකට හැදෙනවා. මේ තියෙන ලොයල් ATM බලන්න පුළුවන් කොහෙද සිටි එක එහෙම කියලා. ඒක තමයි කස්ටමර් පේජ් එක..